මම ඉන්නේ හිරෝෂිමා ස්ටේෂන් එකේ. මම එළියට ඇවිල්ලා ඉන්නේ. නමුත් තාම ස්ටේෂන් එකේ තමයි. මම එළියට ගිහින් තව බස් එකක් තියෙනවා ගන්න හිරෝෂිමාවට යන්න. කියන්නේ මම බලන්න ඕන තැනට යන්න. දකුණින් පේන්නේ මේ තමයි මියුසියම් එක. මම මෙතන තමයි ඊළඟට යන්නේ. ඔයාලට සියලු දෙනාට සුබ දවසක්. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ හිරෝෂිමාවට. ඉතින් මම ඇත්තටම ඔසාකා තමයි කලින් ඉරෑ හිටියේ. ඔසාකා ඉඳන් මම ට්‍රේන් එකේ ආවා. මේක කුඹුර ට්‍රේන් එකේ. ඇවිල්ලා පස්සේ බස් එකක් අරන් මෙතෙන්ට ආවා. ඉතින් මේක තමයි අපි ආපු රූට් එක. ඉතින් මම අද මේ වෙලාවේ ඇවිල්ලා ඉන්නේ මේක බලන්න. මම ප්‍රථම වතාවට තමයි මේ හිරෝෂිමාවට ඇවිල්ලා මෙන්න මේ Peace Memorial Center එක තියෙන මියුසියම් එකක්. මේ මියුසියම් එක ගැන බලා ගන්න. මේ මගේ පිටිපස්සේ තියෙන එක තමයි. අපි ගිහිල්ලා බලමු. සමහරවිට මට ඒක පෙන්නන මේ බලන්න ෆොටෝ ගන්න දෙනවත් නැහැ. අපි ගිහිල්ලා බලන්නම්. නැත්තම් අනිත් ඒවා එයාවට සිදුවෙන හැමදේම පෙන්නන්න. මේ වීඩියෝත් එක්ක ඔල රැඳී ඉන්න.
බැලුවා. ඒක සමහර සෙන්සිටිව් දේවල් තිබුණා. මම ඒවා ඔයගලන්ට මම වීඩියෝ කරේ නැහැ. ඒක නිසා ඉතින් ඔය බොහෝ දේ මම ඔයාලට පෙන්නලා ඇති. අපි බලමු දැන් අර තව තියෙන බිල්ඩින් එකක් අපි ඒක බලන්න යන්න. ඉතින් මේ ප්‍රදේශයට තමයි බෝම්බ හෙල්ල තිබුණේ. ඉතින් මේක අනුස්මරණ ස්ථානයක් හැටියට සයින්ටුවන් කරලා තියෙනවා. ඉතින් හැමෝම තමන්ට පුළුවන් විදියට ඒකට රෙස්පෙක්ට් කරනවා. සියලුම නැති වුණු ජීවිතවල ඉතින් ඔයගලට මේ පේන්නේ මේ විශාල ගොඩනැගිල්ල. ඉතින් මේක ඇත්තටම 1915 තමයි මේක ගොඩනැගිලා තියෙන්නේ. ඉතින් මේක පාවිච්චි කරලා තියෙන්නේ රජයෙන් තමයි මේ රන් කරලා තියෙන්නේ. ඉතින් මේකේ ව්‍යාපාරික කටයුතු ප්‍රොමෝට් කරන ශාලාවක් හැටියට තමයි මේක එදා ගොඩනැගිලා තියෙන්නේ. පසුව බෝම්බෙන් විනාශ වෙලා මෙන්න මේ ඉතින් තමයි ඉතුරු වෙලා තියෙන්නේ. එතකොට ඉතින් මේක තමයි දැන් අපිට දැනට ලොකුවට පේන වශයෙන් අපි ලොකුවට පේන්නේ මෙන්න මේ ගොඩනැගිල්ල තමයි බෝම්බෙන් විනාශ වුණු.
ඉතින් මේක ලෝක උරුමයක් හැටියටත් මේක දැනට යුනෙස්කෝ එකෙන් අනුමත කරලා තියෙනවා. ඉතින් ගොඩක් අය විදේශිකයන් ඇවිල්ලා මේක බලන්න ගොඩක් එනවා. ඒ වගේ දහස් සංඛ්‍යාත ප්‍රමාණයක් මමත් මේ වෙලාව බලන වෙලාවේ ගොඩාක් පුදුමාකාර සේනාවක් එනවා මේක නරඹන්න. ඉතින් මේක තමයි දැනට ඉතින් ප්‍රධාන වශයෙන් අපි දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ යම් පොදේ බලා ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි මලුත් වීඩියෝ හම්බ වෙනවා අදට ගිහින්